ඒ කියන්නේ ඔයාට මං ගැන කැමැත්තක් තිබ්බද? ඔව්. මට ඒක මචං තේරෙන්නේ නෑ. රියලිස්ටික් වෙලා ඉන්නේ. බොයිස් අපි මේ කට්ටියම ලයිව් ඉන්නේ හැමෝගෙම ලයිව් වලට යන්න. මගේ ලයිව් එක විතරක් නෙමෙයි මහි, සොෆි, එතකොට සින්ඩා, සුගුරු, අපේ ඩීමන් මේ සෙට් එකම ලයිව් ඉන්නේ හරිද? ඩොනේෂන් කරන කට්ටියට thank you. බොහොම thank you. හරිද? මේ අපි දැන් යනවා ඊළඟ තැනට. ඊළඟ තැනට ගියාට පස්සේ මොකද වෙන්නේ කියලා කට්ටිය බලාගෙන ඉන්න හරිද? චතුරංග ඔසා ඔහොම ඉඳහන් මගේ මල්ලි මද මට අමාරුයි මේ වැඩේ කරන්න මං හරිම ඉමෝෂනල් වෙලා ඉන්නේ. හර්ෂ thank you. හරි කට්ටියගේම ලයිව් යනවා අපේ ලයිව් වලට එන්න ළමයි අපි ට්‍රිප් එක යන්නේ ඔයාලට ලයිව් දීගෙන අපි මේ හැමෝම ලයිව් ඉන්නේ. හරිද? මහිටත් ලයිව් එකක් දාගෙන එන්න කිව්වා පොඩි ගමනක් එක්කන් යනවා කියලා මහි ආව හැබැයි ඈ. ආ පයිම කැමති වෙලා ආවා. මේ කෝ අපේ සොෆි කොහොමද තත්ත්වය? මැප් එක ලොකේෂන් එක හරිද? සින්ඩ අඬනවා ඇයි ඒ? සින්ඩ අඬනවලු? ඔව් මේ මගේ මේ නෑ නෑ ඌ කොහොමද ජස්ට් ෆන් එකේ ඉන්න කොල්ලානේ. ඌ ඔය ආතල් දෙනවා ඇති ලයිව් එකේ කොල්ලන්ට. බොරු බොරු ඔයා අඬන්නේ නැහැ. ඔයගොල්ලෝ බය නැතුව ඉන්න. අයියා ගැන ඔයගොල්ලෝ දන්නේ නෑ. මේ අපි යන්න අනිත් තැනට. යන් අපේ සොෆි ඉන්නවා අපිත් එක්ක ඇවිල්ලා. හැබැයි සොෆි සද්දයක්වත් නෑනේ. සොෆි සොෆි ධෝනි සොෆි අපේ සොෆි කෝ ළමයි සොෆි කෝ අපේ මේ සොෆිට මොන හරි වෙලාවක්ද ඩ්‍රයිවර් නැතුව යාට ගමන යන්න බෑ. සොෆි කෝ නෑ කට්ටිය ඩිස් එකෙන් ඇහෙනවා ඩිස් එකෙන් ඇහෙනවා බොයිස්. ගේම් එකෙන් ඇහුන් නැතුණාට. සොෆිට කලන්තයක්වත් දාලත් දන්නේ අර කන්දකින් පල්ලෙහාටත් වැටිලා. හෙලෝ හෙලෝ. සොෆි අක්කේ. ඔව්. ගනින් බස් එක ලොකේෂන් හරිද? හරි. අපි දැන් යනවද එතනට? යන්න. යන් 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 ඉක්මනට යන්න නේද කට්ටිය මේ ඉවසිල්ලක් නැතුව ඉන්නේ බලන්න මොකද්ද දැන් ඊළඟ තැන කියලා. මේ සුගුරු අපි සර්ප්‍රයිස් ට්‍රිප් එකක් එක්කන් යන්නේ. හරිද? අපි යනවා ඊළඟට සංසමාලි ඇල්ල. ඈ? මොකක්? සංසමාලි ඇල්ල. සංසමාලි ඇල්ල බලන්න. ඔව් සංසමාලි ඇල්ල බලන්න යන්නේ. අපි යනවලු බොයිස් සංසමාලි ඇල්ල බලන්න. ඒ මොකද්ද? මං අද මං දිය ඇල්ල දිය ඇල්ලක්ද? ඔව් එක ඇල්ලක් තියෙනවා එතන හරිම ලස්සනයි. වාව් යන් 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 යන්. Okay, let's go guys. ඔන්න අපි යන ගමන් ඉන්නේ. කොහෙටද අපි මේ එක්කන් යන්නේ? බස් එකේ හුලන් තියෙනවනේ ප්‍රශ්නයක් නෑනේ. අවුලම්ම නෑ අවුලම්ම නෑ අවුලම්ම නෑ. බස් සින්දුවක් දාන්න තිබ්බ කොපිරයිට් එහෙම වදින්න නැත්තම්. Thank you Noah. ටුරු ටුරු Thank you. ටුරුරුරු. තින්න බොනවා තව ටිකකින් මයික් අයිලු. අනේ. අපි ලං වෙන්න අපි ලං වෙලා දින්නේ අපි ලං වෙලා ඌ ඌ ඌ මේ කොහෙද? මේ කොහෙද? කොහොම ඉන්නේ මං තාම බස් එකෙන් බැස්සේ නෑ. මේ දෙපැත්තෙන් වතුර පාරක් යනවා ලස්සනයි. අද පොඩ්ඩක් වැස්ස වගේ නේ. මාව එළියට ගන්න කවුරු හරි හැබැයි. කෙනෙකුත් ඇවිල්ලා. ආ. හරි. ආවා. වාව්. ආ. මේ මොනවද මේ ගස් වලට කියන්නේ? පයිනිස් ගස්ද මොනවද ඒවට කියන්නේ? පයිනස්ද? සයිප්‍රස් නේ. ගස්. සයිප්‍රස් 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 ගස්ද? සයිප්‍රස්. සයිප්‍රස් ගස් යායක්. ඊ අන්න දියැල්ල. අන්න දියැල්ල. මොකද්ද මේකේ නම? බස් හංසමාලි ඇල්ල. මේ මේකේ ස්ටිකර්ස් දාන්න පුළුවන් මේ. සින්ඩා. ඔක මටද? වාව් ඇයි අනේ මේ හැමෝම අපි දෙන්නව තනි කරලා යන්නේ? ඒකනේ. අන්න රික් අයියා නම් ඉන්නවා. අපි යන්න අර ඇල්ල බලන්න මොකද්ද? යන් එන්න යන්න. අපි මේ පාර දිගේ යම් අපි පාර දිගේ මේ දුවන මේ මාව ලොකේෂන් එකෙන් එළියට විසි කරා. මාවත් ලොකේෂන් එකෙන් එළියට විසි කරා. බස් එකේ බස් එකේ බස් එකේ බස් බස් එකේ එළියෙන් එකේ ඉන්නේ. වැටුණා බිමට. ඔව් ඒ කියන්නේ ගොඩක් අපි කට්ටිය එළියේ ඉන්නේ බස් වැටුණා නැහැ. එකේ. අයියෝ කවුරු අන්න හරි කට්ටිය. අයියෝ දැන් ආය යන්න වෙනවද? ඇයි කවුරු හරි එක්කෙනෙක් මේ මැප් එකේ ඉද්දි වෙන කොහේ හරි ගියා. WhatsApp හරි කොහේ හරි ගිහිල්ලා මැච් එක වැටුනේ නැත්තේ ඒකයි. ඒකනේ. අන්න වලියක් කරේ. ආ මේ ගහගත්තාම විසික්කෙනවා. මචං නොවයි. ඒක මේ ගහගන්න එපා. ඔයගොල්ලෝ එන්න. අපි ඇල්ල බලන්න ආවේ ඇල්ල පෙන්නපු එක නෑ යන්න. ආයේ කවුද ගහගන්න එපා. මට අතවර කරන්න එනවා. මම ගහනවා දැන් අවම බලය පාවිච්චි කරනවා. යකෝ. එපා එපා මේ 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 තුවාල වුණත් ගෝස් නෑ. තුවාල වුණත් ගෝස් නෑ ගහ ගන්න එපා. එන්න මට මහි. විනහන් ඈ. ගහනවා උඹ නැත්තම්. අන්න මේ ඔළුව- මම පීන ඔයාගේ. මේ මෙයාගේ බඩට රිදෙනවා වගේ මෙයා මහි. මූණ බං ඉන්නවා ගහක්. එතන ඉස්සරහට එන්නකෝ. අස්සේ ඔබ දෙකන් එක ගේමුද? හරි. පොඩ්ඩක් ඉන්න. ඔයාට මොකද්ද කියන්න තියෙනවා කිව්වේ? පොඩ්ඩක් ඉන්න. දැන් ටික කාලෙක ඉඳලා මට ඔයා ගැන අනේ මන් දන්නේ අමුතු අමුතු හැඟීම් දැනෙන්න ගත්තා. හරිද? මං හිතන්නේ ඒක ඔයාටත් තේරිලා ඇති. අපි දැන් මේ ලයිව් වලදී අපේ කට්ටිය අපි දෙන්න ගැලපෙනවා. ඒ කියන්නේ මැච් වෙනවා කියලා. ඉතින් සහ අපි දෙන්නට ගොඩාක් කට්ටිය එකතු වෙන්න කියලා එහෙම කිව්වනේ. ඉතින් මට ඒ කට්ටියගේ ඒ කීවනත් එක්ක සහ ඔයා අනික ගෙදර වැඩත් පුළුවන් කිව්වා හොඳට කරන්න. එතකොට ඔයාගේ වයසත් එක්ක දැන් ඔයාට මැරි කරන්නත් පුළුවන්. මේ ඔයා ගොඩක් ලස්සනයි. මං හිතනවා මහි මට මගේ ජීවිතේ මං බලාපොරොත්තු මම හීන මැව්ව ඒ ආදරේ ඔයා ගාව ඇති කියලා මහි. ඉතින් මං මේ ආව ට්‍රිප් එක අවස්ථාවක් කරගෙන මං ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. අහන්නද? අහන්නකෝ. ඔයා මාව මැරි කරන්න කැමති? කියන්නකෝ. මං කැමතියි. ඇත්තටමද කියන්නේ? ඒ කියන්නේ ඔයාට මං ගැන කැමැත්තක් තිබ්බද? ඔව්. I'm sorry, what? Wait, what? මේ සින්දා බස් එකට ගිහපන් ඔක්කොම. අස්සේ ඔබ දෙකන් එක නෑ සර්ච් එකට අමාරුයි වගේ. සින්නට අමාරුයි. ඒ සින්නට අමාරුයි චුට්ටක් බලන්න. 911 ගහන්න අසෝබ දෙකන් එකට එන්න. මං බලන්න. ඉක්මනට ගහනම යනකොට ගහන්න ඉක්මනට. සින්දා පාරක් දෙන්නද? දෙපිට බස් ඉන්නේ. මේ සින්නට ගොඩක් අමාරුයි. අර අච්චු මං බලන් ඉන්නවා මේ. මේ මෙහෙ එන්න ඔයා මොකද මේ කරන්නේ? මාත් අයියේ. කතා කරගන්න බෑ සුගුරු. සුගුරු. හෙලෝ. මං අන්තිමේදී හීන දැකපු දේ ඇත්තක් වුණා මගේ මල්ලි. මන්න මස්ත මන්න. මොකද මේ? සින්ඩා? සින්ඩ මල්ලි, ඒ සින්ඩට මොකද අවුල? ගිහිලා බැරිද? අසෝ දෙකන් එක වැඩි වෙලා යාට. අමාරුයි සින්ඩට අමාරුයි සින්ඩ තරහ ගිහිල්ලා. මහි. අනේ ඔව්. සින්ඩ, එන්න. අපි එහෙනම් අලුත් ගමනක් අදින් පටන් ගමු නේද? අසෝ දෙකන් එක සින්ඩට වැඩි වෙලා තියෙන්නේ. මේ ඌ අරයි යා. අරයි අරයි අල්ලගන්න අල්ල දෙපැත්තෙන් අල්ලගන්න. යයි යයි යයි. මට ගහන්න එපා. මම නෙමෙයි ලේඩා සින්ඩා. සින්ඩා. සින්ඩා දාන්න. ඔයා අද ඉඳලා හැමදාම බස් එක නෑ, බස් එක නෑ, බස්. නේද?. බස් එකට යන්න, බස් එකට ඉන්න බස් එකට. දැන් යන්න. යන්න යන්න. මෙතන ඉඳලා අපි දෙන්න කරන කියන හැමදේම අපි දෙන්න එකට කරන්න ඕනේ. එන්න යන්න මාත් එක්ක. යන් අනේ. සුගුරු ඔයාට ගොඩක් ස්තුතියි මගේ මල්ලි අපිට මේ වගේ තැනකට ඇවිල්ලා මහිට ප්‍රොපෝස් කරන්න ඒ ඉඩකඩ හදලා දුන්නට. ඉතින් අපි ලබන සතිය වෙන්නත් කලින් ඒ කියන්නේ අද හවස හෝ හෙට උදේ වෙනකොට මම වෙඩින් එක ඇරේන්ජ් කරනවා. ඔයාලා හැමෝම එනවද? ඔයාලා එනවද? අනිවාර්යෙන් අනිවාර්යෙන් ඈ අනිවාර්යෙන් ඈ අනිවාර්යෙන්. මම නැත්නම් වැඩක් තියෙනවද ඕවා? අඩෝ සිරා. අපි නැතුව කොහොමද වෙඩින් එක? අනිවාර්යෙන් අනිවාර්යෙන්. හරි අපි එහෙනම් අපි.